උදේ හවස සිංහල කතා කරන රටේ ඔබේ දරුවා තවමත් සිංහල විෂයට ලකුණු 75ට වඩා ගන්නෙ නැද්ද? අපි පටන් ගන්නෙ මුල ඉඳලම. අක්ෂර වින්‍යාසය වගේම අමාරුයි කියන ඡේද අභ්‍යාස, සාරාංශ සහ විචාර ලියන හැටි විශේෂ කෙටි ක්‍රම ඔස්සේ දරුවට පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන්. රසට විචාර ලියන හැටි විතරක් නෙවෙයි, ඒවා ලියනකොට කාලය කළමනාකරණය කරගන්න බැරි නම් වැඩක් නෑ. අපි ඒකත් පුහුණු කරනවා. මතක තියාගන්න, විශාල ළමයි කණ්ඩායමක් මැද ඔබේ දරුවා තවත් එක දරුවෙක් වෙනවා වෙනුවට මේක එක් එක් දරුවාට පෞද්ගලික අවධානය ලැබෙන කණ්ඩායම් පන්තියක්. ඒ නිසාම හැම දරුවෙක්ම ලියන හැම පිළිතුරු පත්‍රයක්ම අපි වෙන වෙනම පරීක්ෂා කරලා වැරදි හදලා දෙනවා. ඒ නිසා තවදුරටත් පන්තියෙන් පන්තියට මාරු වෙන්න ඕන නෑ. ඔබේ කාලයත් මුදලත් ඉතිරි. අපගේ ප්‍රවීණ ගුරුතුමිය සමග එක්වන්න. 2026 නව පන්ති ආරම්භය දෙසැම්බර් 18 වනදා සිට. ඔබේ ශ්‍රේණියට අදාළ දිනය මෙන්න. පන්තියට සම්බන්ධ වීමට දරුවාගේ නම සහ ශ්‍රේණිය ඇතුළත් WhatsApp පණිවිඩයක් දැන්ම යොමු කරන්න.